අද අපි කතා කරමු මේ දවස්වල හැමෝම කතා කරන DJI Neo 2 drone එක ගැන. ඉතින් අද මේ වීඩියෝ එකෙන් මේ DJI Neo 2 drone එකේ ස්පෙසිෆිකේෂන්ස් සහ මේකේ ප්‍රයිස් රේන්ජ් ගැන කතා කරන්න මම මේ වීඩියෝ එකෙන් බලාපොරොත්තු වෙනවා. එහෙනම් යාළුවනේ වැඩි කතා නැතුව අපි යමු අද වීඩියෝ එකට. මුලින්ම අපිට මේ ඩ්‍රෝන් එකේ ජෙස්චර් කන්ට්‍රෝල් එක සහ RC control එක බලා ගන්න පුළුවන්. ඒ වගේම මේ ඩ්‍රෝන් එකේ කැමරා එකට ස්ලෝ මෝෂන් ෆීචර් එකක් ඇඩ් කරලා තියෙනවා බලා ගන්න පුළුවන්. ඊළඟට වෙනද වගේම මේ ඩ්‍රෝන් එකට එන 4K camera එකේ ගිම්බල් එකක් බලා ගන්න පුළුවන් සහ DJI Neo drone එකේ තිබෙන නැති මේ ඩ්‍රෝන් එකටම ආවේණික වුණු ඩිස්ප්ලේ එකක් බලා ගන්න පුළුවන්. මේ ඩ්‍රෝන් එකට දීලා තියෙන සෙන්සර්ස් අතරේ ඔබ්ස්ටකල් අවොයිඩන්ස් සෙන්සර් එක මේ ඩ්‍රෝන් එකේ විශේෂව බලා ගන්න පුළුවන්. ඊළඟට DJI Neo එකේ තිබිච්ච නැති Neo Palm feature එකක් බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාලට අතින් මේ ඩ්‍රෝන් එක හැසිරීමේ පහසුකම දීලා තියෙනවා. ඊළඟ ෆීචර් එක විදියට ස්මාර්ට් ෆෝන් එක යූස් කරලා මේ ඩ්‍රෝන් එක හැසිරීමේ පහසුකම ලබා දීලා තියෙනවා බලා ගන්න පුළුවන්. ඊළඟට විශේෂම දේ තමයි DJI Neo එකට තිබෙන නැති ගාඩ් එකක් මේ ඩ්‍රෝන් එකේ බලා ගන්න පුළුවන්. ඉතින් මේ ඩ්‍රෝන් එක DJI Neo එකට වඩා ටිකක් බර වැඩි වුණත් ඔයාලට පෝටබල් විදියට යූස් කරගෙන ඉන්න හැකියාවක් තියෙනවා. මේකට තියෙන තවත් පහසුකමක් විදියට මේ ඩ්‍රෝන් එක මොබයිල් ෆෝන් එකෙන් පාලනය කරගැනීමේ හැකියාවක් පුළුවන්. ඊළඟට guys විශේෂයෙන්ම මේ ඩ්‍රෝන් එක මෝෂන් කන්ට්‍රෝල් කිරීමේ ෆීචර් එක එනේබල් කරලා තියෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් guys මෙච්චර ෆීචර්ස් තියෙන විදිහට මේ DJI Neo 2 drone එකේ ප්‍රයිස් එක ගැන කතා කරොත් මේ ඩ්‍රෝන් එකේ ප්‍රයිස් එක රුපියල් 90,000 රුපියල් 1,17,000 අතර බලා ගන්න පුළුවන්. එහෙනම් යාළුවනේ මේ වීඩියෝ එක මෙතනින් අවසන් කරනවා. අලුත් වීඩියෝ එකකින් හමු වෙනකන් ඔයගොල්ලන්ට සුබ සුබ දවසක්..